ආයිබෝන් කියලා පිළිගන්නවා SL99 YouTube channel එකකින් කියන අලුත්ම වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ යූරියා. එහෙමත් නැත්නම් නයිට්‍රජන් ප්‍රභවයේ බහුල දියර පොහොරක් සදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේ සඳහා අපිට අවශ්‍ය වෙනවා ටිකක් ලොකු භාජනයක්. ඒ වගේම ඇල්බීසියා එහෙමත් නැත්නම් සමහර පැතිවල නංචි කියනවා. සමහර පැතිවල වැටමාර කියලාත් කියනවා. ඉතින් මේ විදිහට වැටමාර කොළ කඩලා මේ මම තෝරගත්ත භාජනයෙන් හතරෙන් එකක් වැසෙන ලෙස මම මේ විදිහට දා ගන්නවා. ඉතින් මම මේක කලින් දියර පොහොර හදලා තිබ්බ භාජනයක්. ඉතින් මේකේ අඩිය ටිකක් තියෙනවා. මම මේ විදිහට අලුතෙන් වැටමාර පත්‍ර ටිකක් මේ විදිහට එකතු කර ගන්නවා. මෙම දියර පොහොරකින් දුඟදක් නිකුත් වෙන නිසා මෙම දියර පොහොර භාජනයේ තැන්පත් කිරීමට නිවසින් යම් තරමක් දුර ස්ථානයක් තෝර ගන්නවා නම් ඒක ගොඩක් හොඳයි. ඉතින් ඒ වගේම තමයි මේ සඳහා මම තවත් අමුද්‍රව්‍යයක් භාවිතා කරනවා. ඒ තමයි මේ වල් සූර්යකාන්ත කියන්නේ. ඉතින් මේ කොළ ගොඩක් තිත්තයි. ඉතින් මේ වල් සූර්යකාන්ත කොළ යොදාගත්තට පස්සේ අපිට මේක කෘමි විකර්ෂකයක් ඒ වගේම පණුවන් වැනි පලිබෝධක සතුන් පාලනය කිරීමටත් පිළියමක් ලෙසත් මෙන්න මේ වල් සූර්යකාන්ත කොළ යොදා ගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට වල් සූර්යකාන්ත කොළත් මේකට මේ විදිහට එකතු කර ගැනීම සිද්ධ කරනවා. ඉතින් මේ විදිහට හදාගන්න දියර පොහොරයක මිරිස්, නයි මිරිස්, තක්කාලි වැනි ඕනම වගාවකට පැලාවදී සිට මල් පිපීම දක්වා අවශ්‍ය නයිට්‍රජන් අවශ්‍යතාවය සම්පූර්ණ කර ගැනීම සඳහා ඕනම ශාකයකට යොදන්න පුළුවන්. මෙහිදී අපි සාදා ගන්නා දියර පොහොර කොටස් එකකට ජලයේ කොටස් එකක අනුපාතයෙන් මිශ්‍ර කරලා තමයි අපි වගාවට යොදාගන්නේ. ඉතින් මම මේ සඳහා අවසාන අමුද්‍රව්‍ය ලෙස දිය කරගත් ගොම යොදා ගන්නවා. අමු ගොම. ඉතින් මේ විදිහට ගොම වෙනත් භාජනයක දිය කරලා යොදා ගන්නවා නම් ඒක ලීසි. මොකද නැත්තම් අර භාජනයට දාලා දිය කරන්න අමාරුයි. ඉතින් මම මේ විදිහට දිය කරගත්ත ගොම මේකට එකතු කර ගන්නවා. මේ සඳහා අලුත්ම අමු ගොම යොදා ගන්නවා නම් ඒක ගොඩක් හොඳයි. මොකද නැත්තම් පරණ ගොම යොදා ගත්තොත් ඒ ගොම වල සත්තු ඉන්න පුළුවන්. ඊට පස්සේ මේකේ භාජනයේ පණුව වැනි වෙනත් අනවශ්‍ය සත්තු බෝ වෙනවා. ඒ වගේම තමයි ඊට පස්සේ දුර්ගන්ධයත් ගොඩක් වැඩි වෙනවා. ඉතින් ඊට පස්සේ මේ විදිහට අමුද්‍රව්‍ය සියල්ලම යොදාගත්තට පස්සේ මේ භාජනය සම්පූර්ණයෙන්ම වැහෙනකම් මම ජලය පුරවා ගන්නවා. ඊට පස්සේ මේ භාජනය හොඳට සිසිල් වෙන ලෙස උඩින් වහලා දින 4කට පමණ වරක් වැස්ම ඉවත් කරලා මේකේ සියලුම අමුද්‍රව්‍ය කවලම් කරලා දින 21ක් මේ විදිහට තියලා ඔයගලන්ට පුළුවන් දින 21කට පසුව මේ දියර පොහොර එක පාවිච්චි කරන්න. පෙරණයක් ආධාරයෙන් පෙරාගත් දියර පොහොර කොටස් එකකට ජලයේ කොටස් එකක් මිශ්‍ර කරලා මල් බාද්දියකින් මුලට යොදන්නත් පුළුවන්. ඒ වගේම තමයි ස්ප්‍රේ මැෂින් එකකට දාලා පත්‍ර වලට ස්ප්‍රේ කරගන්නත් පුළුවන්. ඉතින් ස්ප්‍රේ කරනවා නම් පාන්දර 8ත් 9ත් අතර මේක කරන්න ඕනි. ඉතින් අපි තවත් මේ වගේ වීඩියෝ එකක් හම්බෙමු. ඔබට සුබ දවසක්.